ඉන්නේ කමල්. දැක්ක නේද එයාගේ ෆෝන් එකට වෙච්ච දේ? දැන් කමල්ට ඕනේ ටික ටික ගෙවන්න ෆෝන් එකක් ගන්න තැනක්. එයා ළඟ ක්‍රෙඩිට් කාඩ් එකක් නෑ. ඇප් අත්සන් කරන්න කවුරුත් හොයාගන්නත් නෑ. ඒත් එයාට පහසු ගෙවීමේ ක්‍රමයට ෆෝන් එකක් ගන්න පුළුවන් වුණා. අපි බලමු ඒ කොහොමද කියලා. So good. මේ සේවාව ලබා ගන්න පුළුවන් වෙන කොහෙන්වත් නෙමෙයි, අපි හැමෝම දන්න ඩයලොග් ආයතනයෙන්. ඩයලොග් දුරකථන සම්බන්ධතාවයක් තියෙනවා නම් ඔයා මේ සේවාව ලබා ගන්න සුදුසුයි. අපි මුලින්ම කරන්න ඕනේ ඩයලොග් ජීනි ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න එක. මම නම් කලින්ම අරන් තියෙන්නේ. ඊට පස්සේ ඩයලොග් දුරකථන අංකය දීලා ඔයාගේ ප්‍රොෆයිල් එක හදාගන්න. ඒ වගේම පාස්වර්ඩ් එකකුත් දාගන්න. දැන් ජීනි ඇප් එක ඕපන් කරන්න. පාස්වර්ඩ් එකත් ගහලා ඇතුල් වෙන්න. එතකොට ඔයාලට මෙන්න මේ වගේ මුහුණක් බලා ගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති ලෝන්ස් නැත්නම් ණය කියලා තැනක්. එතන ටච් කරන්න. දැන් ඔයාලට පෙන්නන මුහුණතේ යටින්ම බලා ගන්න පුළුවන් ඩිවයිස් ලෝන් කියලා එකක්. ඔයාලට ලැබෙන උපරිම ණය වටිනාකමත් එතන පෙන්නනවා. ඒක ටච් කරන්න. මෙතන ඔයාට පෙන්නනවා මෙම කාර්ය කළ යුතු පිළිවෙල. අපි බලමුකෝ පියවර ටික. 1. ඔබේ උපාංගය සහ ගෙවීම් සැලසුම තෝරා ගන්න. 2. ණය ලියාපදිංචිය සම්පූර්ණ කරන්න. 3. ඔබට ඩයලොග් ඩිජිටල් සේවා ගිණුමක් නැතිනම් සාදා ගන්න. මෙම ගිණුම ෆෝන් එකෙන්ම ලේසියෙන් හදාගන්න පුළුවන්. මාසික වාරික ගෙවීම් මෙම ගිණුම හරහා තමයි වෙන්නේ. ගිණුම හදාගන්න ආකාරයේ වීඩියෝ එකක් ඕන නම් ඒකත් කමෙන්ට් කරන්න. 4. ණය තහවුරු වන තුරු මොහොතක් රැඳී සිටින්න. 5. ඔබේ උපාංගය ගෙදරටම ගෙන්වා ගන්න. නැතිනම් පහසු ඩයලොග් ආකේඩ් එකකින් ලබා ගන්න. 6. ඔබේ ණය තොරතුරු ජීනි ඇප් එක හරහා තහවුරු කරගන්න. පේනව නේද කොච්චර ලේසිද කියලා? දැන් පහලින් පෙන්නන කොටුව ක්ලික් කර Get Started ලබා දෙන්න. මෙන්න ඔයාලගේ හිතේ හැටියට තෝරගන්න මාදිලි ලැයිස්තුවක්ම තියෙනවා. ඔයා ගෙවන්න ඕනි මූලික ගෙවීම කීයද? මාසෙකට කීයක් ගෙවන්න ඕනිද? මාස කීයකින් ගෙවන්න ඕනිද? හැම විස්තරයක්ම මේකේ ඇතුළත් කරලා තියෙන්නේ. දැන් ඉතින් තියෙන්නේ මේ විස්තර ඔක්කොම බලලා ඔයාගේ කැමැත්ත පහසුව පරිදි දුරකථනයක් තෝරගෙන next click කරන්න. ඊට පස්සේ කරන්න ඕනේ දේවල් ටික ඔයාට පහසුවෙන්ම තේරුම් ගන්න පුළුවන්. ඔයාට නොතේරෙන තැනක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. ඉතින් මේ ඔයාලා දැනගත්තේ ඇපකරුවන් හෝ ක්‍රෙඩිට් කාඩ් නැතුව දුරකථනයක් පහසු ගෙවීමේ ක්‍රමයට ගන්න පුළුවන් ලේසිම ක්‍රමය. ඉතින් වීඩියෝ එක ගැන මොකද හිතෙන්නේ? හොඳයි නම් ලයික් කරලා තවත් කෙනෙකුට දැනගන්න ෂෙයා කරන්න. බෙල් අයිකන් එකත් ක්ලික් කරොත් ලංකාවේ වාසිදායකම ගනුදෙනු ඉක්මනින්ම දැනගන්න පුළුවන්. It's so good.